ආයිබෝවන් කුකින් කන්ටෙන්ට්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ පොඩ්ඩන්ට ඒ වගේම ලොකු අයට රස කරගෙන කන්න පුළුවන් රස පොටැටෝ ස්නැක් එකක්. මේ ස්නැක් එක තමයි පොටැටෝ ස්මයිලිස්. ඉතින් හරිම ලේසියෙන් මේ ස්නැක් එක හදාගන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ඒ හදාගන්නේ කියලා. අද මේ ස්නැක් එක හදන්න මං අරගත්තේ සාමාන්‍ය ප්‍රමාණයේ අලගිරි දෙකක්. මේ අලගිරි දෙක හොඳට තම්බලා අරගෙන තියෙන්නේ. මුලින්ම මේ තම්බගත්ත අල ටික හොඳටම පොඩි කරගන්න ඕනේ. ඔයාලට ග්‍රේට් එකක් තියනවා නම් මේක හොඳට ග්‍රේට් කරගන්නත් පුළුවන් ඔයාලට. අල කෑලි හිටින්න නැති වෙන්න හොඳටම මේක පොඩි කරගන්න. ඉතින් මේ විදිහට මම සේරම අල ටික දැන් පොඩි කරගත්තා. ඊළඟට මම ඔයාලට පෙන්නන්න මොනවද මම මේකට එකතු කරගන්නේ කියලා. මේ එකතු කරගන්නේ බිස්කට් කුඩු මම එකතු කරගන්නේ මේස හැඳි එකක් පමණ. ඊළඟට මේකට එකතු කරගන්නවා කෝන්ෆ්ලවර් නම් මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. මම මේ සාමාන්‍ය ප්‍රමාණය අලගිරි දෙකකට එකතු කරගන්න ප්‍රමාණවල තමයි ඔයාලට කියන්නේ. ඔයාලට මේ ප්‍රමාණවල වැඩි කරගෙන එකතු කරගන්න පුළුවන්. ඒ අතරතුරේ මම රසායන ලුණු කුඩු ස්වල්පයක් එකතු කරගත්තා. තව මම මේකට එකතු කරගන්නවා ගම්මිරිස් කුඩු. ඒ වගේම තමයි මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. පොඩ්ඩන්ට හදනවා නම් මේක චුට්ටක් සැර අඩුවෙන් හදන්න. වැඩි හිටිය රස බලනවා නම් ඔයාලට පුළුවන්. මිරිස් ටිකක් වැඩියෙන් එකතු කරලා ටිකක් සැරට හදාගන්න. ඉතින් ඒ අතරේම මම මේකට තලාගත්ත සුදු ලුණු ටිකකුත් එකතු කරගන්නවා. දැන් මේක මේ විදිහට අල ටික එකට එකතු වෙනකන් මේ වගේ අල මිශ්‍රණය හදාගන්න. මම වතුර ටිකක්වත් එකතු කරගත්තේ නැහැ. අල වලින්ම තියෙන තෙතමනේම ඔයාලට මේ විදිහට හදාගන්න පුළුවන්. ඊළඟට මේ වගේ බෝඩ් එකක් උඩ අතේ තෙල් ටිකක් ගාගෙන ඔයාලා මේ විදිහට තුනී කරගන්න. තුනී කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ වගේ ඔයාලට තියෙන ටූල් එකකින් ස්මයිල් ෆේසස් මොන ප්‍රමාණයටද හදාගන්නේ කියලා තීරණය කරලා රවුම් මේ විදිහට කපා ගන්න. මේ විදිහට රවුම් එක අයින් කරගත්තට පස්සේ අපි මේකට මේ විදිහට ඔයාලට තියෙන ටූල් එක පාවිච්චි කරලා ඇස් තියා ගන්න ඕනේ. ලස්සනට අපේ ස්මයිල් ෆේස් එක ලස්සන කරගන්න. ඔයාලට මේකට බීම බටයක් උනා පාවිච්චි කරන්න පුළුවන්. ගෙදර තියෙන ඕන දෙකකින් මේ විදිහට ලස්සනට ඇස් තියා ගන්න. ඊළඟට කට හදාගන්න මේ විදිහට ඔයාලට තියෙන ගෙදර හැන්දකින් මේ වගේ ලස්සනට දෙපැත්තට හදලා ඔයාලට පුළුවන් ලස්සනට කටත් හදාගන්න. ඉතින් මේ විදිහට රසම රස ස්මයිලි පොටැටෝ ස්නැක් එකක් ඔයාලට හදාගන්න පුළුවන්. ඊළඟට මේ අතරතුරේ මන් තෙල් රත් වෙන තියලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ අපි හදාගත්ත පොටැටෝ ස්මයිලිස් ටික ගැඹුරු තෙලේ දාලා මැද ගන්න. දැන් තෙල් ටික රත් වෙලා තියෙන්නේ. මම මේ විදිහට හදාගත්ත පොටැටෝ ස්මයිලිස් ටික මේකට එකතු කරලා මැද ගන්නවා. ගැඹුරු තෙලේ නම් තෙල් ටිකක් දාලා ඔයාලට පුළුවන් දෙපැත්ත හරවගෙන මැද ගන්න. ලස්සන ගෝල්ඩන් බ්‍රවුන් කලර් එකක් වෙනකම් මේ ටික මැද ගන්න. උණු උණුවේම ඔයාලට මේක රස බලන්න පුළුවන්. ටී ටයිම් එකට උණු උණුවම හදාගත්තොත් ඔයාලට හරිම ක්‍රිස්පියට මේ පොටැටෝ ස්මයිලිස් රස බලන්න පුළුවන්. හරිම රසයි. ඒ වගේම අඩු වියදමකින් ගෙදර තියෙන දේවල් වලින් ඔයාලට මේ රසම රස ස්නැක් එක හදාගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. ඉතින් මම හදාගෙන ඉවරයි. දැන් සේරම පොටැටෝ ස්මයිලිස් ටික මෙන්න මේ විදිහට පොඩ්ඩක් ඉන්නවා නම් සෝස් ටිකක් එහෙම දාලා ඔයාලට මේක රස බලන්න දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.